ආයිබෝන් සුබ දවසක් ඔබට. අද මම ඉංග්‍රීසි පාඩමක් කියලා දෙන්නේ. ඒ තමයි මේ shall we. shall we භාවිතය ඉතාම වැදගත් ඉංග්‍රීසි වල මෙන්න මේ වගේ වාක්‍ය කියද්දි. කොහොමද මෙතන වල දාලා තිනවා අපි යමුද? අපි කමුද? අපි බොමුද? අපි නිදාගමුද? අපි කොහේ හරි යමුද? අපි ට්‍රිප් එකක් යමුද? අන්න ඔය වගේ වාක්‍ය කියද්දි කෙනෙක්ගේ අදහසක් විමසද්දී අපි shall we භාවිතා කරනවා. අර අපි සම්බන්ධ කරලා. අපි නාන්න යමුද? අන්න වගේ වාක්‍ය කියද්දි අපිට shall we පාවිච්චි කරන්න වෙනවා. ඉතින් අපි ඊළඟට බලමු කොහොමද මේ shall we එකයි ක්‍රියාපද සහ objects හරියට භාවිත කළ වාක්‍යයක් හදාගන්නේ කියලා. ඉතින් ඔයාලා හිතන්න අපි කමුද කියලා අපි යාළුවෙක්ගෙන් හරි යාළුවෝ කීප දෙනෙක්ගෙන් හරි අපිට අහන්න ඕන. එතකොට අපි කොහොමද මේක අහන්නේ? ඉතින් අපි ඉස්සල්ලාම මේ shall we කියන එක පාවිච්චි කරනවා. ඒක මුලටම අපි කියනවා shall we කියලා. ඊට පස්සේ අපි verb එක දානවා. දැන් අපි කමුද කියන එකේ ක්‍රියාපදේ වෙන්නේ කනවා කියන එක. කනවා කියන එකට ඉංග්‍රීසියෙන් කියන්නේ eat. එහෙනම් අපි ඉස්සෙල්ලාම කරන්නේ shall we කියන එක මුලට පාවිච්චි කරනවා. ඊට පස්සේ ඊළඟට ක්‍රියාපදේ shall we eat. අන්න ඒක තමයි අපි අහන්නේ. එතකොට ඉස්සෙල්ලාම මතක තියාගන්න shall we දානවා. ඊට පස්සේ ක්‍රියාපදේ දානවා. shall we එක ළඟම ක්‍රියාපදේ තියන්න අනිවාර්යෙන් මතක තියාගන්න. ඊට පස්සේ අපි දාන ඕනම කැලලක් අපි හිතමු අපි බත් කමුද shall we eat rice. ඒවා අපි rice කියන කැලල එහෙම අගට දාන්නේ. හරි. ඒතර අපි වාක්‍ය ටිකක් බලමු. ඊට විශේෂ වාක්‍ය ටිකක් මේ shall we වලින් අහන. බලන්න මේ වාක්‍යය අපි ඒක කරමුද? අපි කාගෙන් හරි අහනවා අපි ඒක කරමුද කියලා. එතකොට අපි කොහොමද කියන්නේ? ඉස්සල්ලාම shall we එක පාවිච්චි කරනවා. shall we එක මුලට තියෙනවා. ඊට පස්සේ මේ වාක්‍ය ක්‍රියාපදේ මොකද්ද? ක්‍රියාපදේ කරනවා කියන එක. කරමු කියන එක. එතකොට කරනවට ඉංග්‍රීසියෙන් කියනවා do. එහෙනම් shall we do? shall we do? ඊට පස්සේ මේකේ තියෙනවා අපි ඒක කරමුද කියලා අහන්නේ. එතකොට ඒකට ඉංග්‍රීසියෙන් කියනවා it කියලා. එහෙනම් shall we do it? එහෙනම් shall we do it කියලා තමයි අපි මේ වාක්‍යය අහන්නේ. දැන් බලන්න මේ වාක්‍යය. අපි දැන් නිදාගමුද? අපි හිතමු අපේ ගෙදරට යාළු කට්ටියක් ඇවිල්ලා එයාලා කතා කර කර ඉන්නවා රෑ 2-3 වෙනකම්. දැන් අපිට දැන් නිදිමතයි මට මං ගිහලා කියනවා අපි දැන් නිදාගමුද කියලා. කොහොමද අපි මේක කියන්නේ? ඉස්සෙල්ලාම shall we එක මුලට අපි ලියනවා shall we. ඊළඟට මේ වාක්‍ය ක්‍රියාපදේ බලන්න. ක්‍රියාපදේ තමයි නිදා ගන්නවා කියන එක. නිදා ගන්නට ඉංග්‍රීසියෙන් කියනවා sleep. එහෙනම් shall we sleep? ඊට පස්සේ අපි නිදාගමුද කියලා නෙමෙයි අහන්නේ අපි දැන් නිදාගමුද? දැන් නම් මොකද කියන්නේ? now. එහෙනම් ඒක දාන්න අගට. shall we sleep now? මතක තියාගන්න shall we එක ළඟම ක්‍රියාපදේ තියන්න. ඒතර මේ වාක්‍ය බලන්න අපි ඇහුව හමු වෙමුද? හරි. අපි හිතමු අපි මොකක් හරි ප්‍රශ්නයක් කළා අපි හිතමු ප්‍රශ්නේ විසඳන්න දන්න කෙනෙක් ඉන්නවා. විශේෂ පුද්ගලයෙක්. එයාට ඕන ප්‍රශ්නයක් විසඳන්න පුළුවන්. අපි කියනවා අපි ඇහුව හමු වෙමුද? කොහොමද අහන්නේ? මුලටම shall we දානවා. ඊට පස්සේ හමු වෙනවට ඉංග්‍රීසියෙන් කියනවා meet කියලා. meet කියන්නේ හමු වෙනවට. අපි ඔහුව හමු වෙනවා නම් කොහොමද අපි කියන්නේ? ඔහුට කියනවා he කියලා. හැබැයි මෙතන වාක්‍යයක අගට එනකොට අපි ඒක he කියන එක යොදන්නේ නැහැ. මොකද වාක්‍යයක අග අනුක්ත කරන්න ඕන. හරි. ක්‍රියාපදේ අනුක්ත කරන්න ඕන. එහෙනම් අපි දානවා him. එහෙනම් අපි ඔහුව හමු වෙමුද? shall we meet him? හරි. ගිහිල්ලා ඔහුව හමු වෙලා අර ප්‍රශ්නේ විසඳ ගන්නවා. shall we meet him? ඉතින් මේ වාක්‍යය බලන්න අපි ඇමතිතුමා හමු වෙමුද? ඉතින් ඔයාලා හිතන්න අපිට ඕනේ ජොබ් එකක් හරි ගන්න. එහෙම නැත්නම් ගමේ මොකක් හරි ප්‍රශ්නයක් පාරක් හරි හදා ගන්න ඕන. ඉතින් අපි අන්තිමේටම හිතනවා මොකද්ද? අපි ඇමතිතුමා හමු වෙමුද ගිහිල්ලා. ඉතින් මේ වාක්‍යය අපිට කට්ටියට කියන්න ඕන. අපි ඇමතිතුමා හමු වෙමුද? කොහොමද අහන්නේ? shall we? ඊට පස්සේ මේ වාක්‍යෙත් බලන්න ක්‍රියාපදේ මොකද්ද කියලා. හමු වෙනවා. හමු වෙනවට ඔයාලා දන්නවා meet. එහෙනම් shall we meet? ඇමතිතුමාට මොකද්ද කියන්නේ? minister. එහෙනම් අපි දානවා shall we meet the minister? මෙතන ද දාලා තියෙන්නේ ඇත්තටම නිශ්චිතයි මේක. අපි ඇමතිතුමාව කියනකොට අපි මනසේ තියෙනවා හරියටම නිශ්චිතවම ඇමතිතුමා. එහෙනම් shall we meet the minister? බලන්න මේ වාක්‍යය අපි ඒක මිලට ගමුද? අපි හිතමු අපි කඩේකට ගිහින් පෑ 2-3ක් ඇඳුම් තෝර ඉන්නවා. හරි. ඊට පස්සේ දැන් මම බලාගෙන ඉන්නවා දැන් යාළුවා ඇඳුම් තෝරනවා නේද? ඊට පස්සේ යන්න ඕන වුණාට පස්සේ මං කියනවා මොකද්ද? එහෙනම් අපි ඒක මිලට ගමුද? කොහොමද අහන්නේ? shall we මිලට ගන්නට ඉංග්‍රීසියෙන් කියනවා buy කියලා. හරි. එතකොට ඒකට ඔයාලා දැනටම දන්නවා it කියලා. එහෙනම් shall we buy it කියලා යාළුවගෙන් අහනවා. හරි. ඊළඟට බලන්න මේ වාක්‍යය අපි රැස්වීම පවත්වමුද? හරි. ඔයාලා හිතන්න අපි ගමේ
රැස්වීමක් තියෙනවා එහෙම නැත්නම් මොකක් හරි දේශපාලන රැස්වීමක් හරි එහෙම නැත්නම් ඉස්කෝලේ රැස්වීමක් හරි මොකක් හරි රැස්වීමක් තියෙනවා. එතකොට අපි හිතනවා ඉතින් අපි රැස්වීම අපිට තියන්න ඕන වෙනවා. හරි එහෙනම් අපි රැස්වීම පවත්වමුද? මොකක් හරි ප්‍රශ්නයක් වුණාට පස්සේ අපි රැස්වීම කැඳවනවා. එතකොට කියන්න ඕන වෙනවා අපි රැස්වීම පවත්වමුද? කොහොමද අහන්නේ? මුලටම අනිවාර්යයෙන්ම shall we එනවා. ඊට පස්සේ මේ පවත්වනවට ඉංග්‍රීසියෙන් කියනවා hold කියලා. hold කරනවා කියන්නේ පවත්වනවා. හරි. shall we hold the රැස්වීමට කියන meeting. එහෙනම් shall we hold the meeting. මෙතන ද දාලා තියෙන්නේ අපි රැස්වීම කියන එක හරියටම දන්නවා. shall we hold the meeting කියලා වලට අහන්න පුළුවන්. එතකොට අපි රාත්‍රී ආහාරය ගමුද? කොහොමද අහන්නේ? දැන් අපි හිතමු අපේ ගෙදරට නෑදෑයෝ කට්ටියක් ඇවිල්ලා එහෙම නැත්නම් ඔයාලගේ ගෙදරට නෑදෑයෝ කට්ටියක් ඇවිල්ලා අපි කෑම හොඳට හදලා තියලා අපි කියනවා මොකද්ද? කෑම හොඳට හදලා තියලා අපි යාළුට කියමු එහෙනම් අපි රාත්‍රී ආහාරය ගමුද කියලා අපි අහනවා. එතකොට අපිට ඒක අහන්න වෙන්නේ කොහොමද? shall we අපි ආහාර ගන්නවට කියනවා have කියලා. තියෙනවටත් කියනවා තියෙනව ඉන්නවටත් have පාවිච්චි කරනවා. ආහාර ගන්නවටත් have පාවිච්චි කරනවා. එහෙනම් shall we have රාත්‍රී ආහාරයට කියනවා dinner. එහෙනම් shall we have our dinner. මෙතන අවව දාලා තියෙන්නේ යම්කිසි අර ෆැමිලි එකක්. ඒ කියන්නේ මිත්‍රශීලීත්වයක් ප්‍රකාශ කරන්න අවව දානවා. අපි අපේ ආහාරය රාත්‍රී ආහාරය ගමුද කියන එකට තමයි මෙතන shall we have our dinner කියලා භාවිතා කරලා තියෙන්නේ. බලන්න මේ වාක්‍යය අපි බලාගෙන ඉමුද? කොහොමද අහන්නේ? දැන් අපි තුමු අපි යාළුවෙක් කෙනකම් බලාගෙන ඉන්නවා එන්නේ නැහැ. ඉතින් අපි යන්නම හදනවා. යන්නම හදලා තව යාළුවෙක් කියනවනේ. අපි තව ටිකක් බලාගෙන ඉමු නේද? අපි බලාගෙන ඉමුද? කොහොමද අහන්නේ? shall we අපි බලාගෙන ඉන්නවා නම් තව පුද්ගලයෙක් කෙනකම් හරි මොකක් හරි දෙයක් සඳහා අපි වෙලාව ගත කරනවා නම් අපි කියනවා wait. එහෙනම් shall we wait? අපි බලාගෙන ඉමුද? බලන්න මේක ටිකක් දිග වාක්‍යයක්. අපි ඔහු වෙනතුරු බලාගෙන ඉමුද? එතකොට බලන්න දැන් මෙතනත් අපි කාගෙන් හරි අහනවානේ අපි දාලා අපි ඔහු වෙනතුරු බලාගෙන ඉමුද? එතකොට මුලටම අපි shall we ගන්නවා. ඊට පස්සේ මේ වාක්‍යය බලන්න ක්‍රියාපදේ. ඔහු එනතුරු බලාගෙන ඉමුද? හරි. එතකොට මෙතන බලාගෙන ඉන්නවා කියන එක තමයි ක්‍රියාපදේ. එතකොට එනවා කියලා ක්‍රියාපදයකුත් තියෙනවා. එතකොට එනතුරු බලාගෙන ඉමු. එතකොට ඉමු සම්බන්ධ වෙන්නේ බලාගෙන කියන ක්‍රියාපදෙත් එක්ක. එහෙනම් shall we බලාගෙන ඉන්නකොට අපි කියනවා wait. shall we wait? තුරු කියලා මෙතන ප්‍රශ්නයක් තියෙනවා. තුරු. අපි ඔහු එනතුරු කියලා අපි පාවිච්චි කරන්නේ till. හරි. තුරු නම් අපි till කියලා පාවිච්චි කරනවා. එහෙනම් අපි ඔහු වෙනතුරු බලාගෙන ඉමුද? shall we wait till he comes? එතකොට till he comes කියලා මෙතන පාවිච්චි කරලා තියෙනවා. මොකද සරල වර්තමාන කාලේ simple present tense මෙතන පාවිච්චි කරලා තියෙනවා. shall we wait until he comes කියලාත් කියනවා. මේ වාක්‍ය බලන්න අපි එහෙ යමුද? හරි. අපි හිතනවා අපිට නිමාඩුවක් හම්බ වෙනවා. ලොකු නිමාඩුවක්. ඉතින් අපි යාළුවෙක් ගෙදර යනවා. එතකොට අපි යාළුවෙකුට කියනවා අපි එහෙනම් එහෙ යමුද? නේද? එහෙම නැත්නම් අපි මොකක් හරි බයිසිකලයක් හරි අපිට ඕන වෙනවා. මොකක් හරි ගමනක් යන්න නේ. එහෙනම් අපි එහෙ ගිහින් නේද? ඉල්ලගමුද? නේ. අපි එහෙ යමුද? අන්න එහෙම අහන්න පුළුවන්. එහෙනම් කොහොමද කියන්නේ? shall we යනකොට අපි කියනවා go. ඔයාලා දන්නවා දැන්ටමත්. shall we go? එහෙනම් මොකද්ද කියන්නේ? එහෙනම් there. shall we go there? අපි එහෙ යමුද? බලන්න මේ වාක්‍යය අපි මොනවා හරි කමුද? නේද? අපි හිතමු අපි ටවුන් එක යනවා. යනකොට ඉතින් දැන් බඩගිනි එනවා. අනකොට අපි කටින් අහනවා නේද? එහෙනම් අපි මොනවා හරි කමුද? නේද? කාලය පැය මොනවා හරි කරන්න කියලා අපි කියනවා අපි මොනවා හරි කමුද? එහෙනම් මෙතනත් අපි shall we ගන්න මුලට shall we මෙතන ක්‍රියාපදේ කනවා කියන එක කනවට eat කියනවා. ඒක මොනවා හරි කියලා අපි කොහොමද ඉංග්‍රීසියෙන් අහන්නේ? something කියන්නේ මොනවා හරි. something එකක් ඕනේ. shall we eat something? අපි මොනවා හරි කමුද? අපි මොනවා හරි බොමුද? නේද? අපි දැන් හවස යනකොට නේ අපි මොනවා හරි මේ බොමුද කියලා අපි අහනවා කට්ටියගේ. හරි. එතකොට කොහොමද කියන්නේ? shall we බොනවාට කියනවා drink. එතකොට මොනවා හරි කියනවා something. එහෙනම් shall we drink something? මොනවා හරි බොමුද? මෙන්න මේ වාක්‍යය බලන්න තව විශේෂ වාක්‍යයක්. අපි වෛද්‍යවරයෙක් හමු වෙන්නේ යමුද? නේද? අපි හිතනවා සතියක් තිස්සේ අපිට ඉස්සරදයක් හැදෙනවා. නේ? නැත්තම් බඩේ අමාරුවක් හැදෙනවා. ඊට පස්සේ එයා ගෙදරට වෙලා ඉන්නවා අපි ගිහිල්ලා කියනවානේ. ඕක හරියන්නේ නැහැ. අපි වෛද්‍යවරයෙක් හමු වෙන්නේ යමුද? එහෙනම් කොහොමද කියන්නේ? shall we අපි හම්බෙන්න යනවට කියනවා බලන්න යනවට හම්බෙන්න යනවට කියනවා see. see පේනවටත් කියනවා see කියලා. හම්බෙන්න යනවට see. එහෙනම් shall we go to see? අපි යනවා බලන්න.
shall we go to see අපි යනවා බලන්න see a doctor දැන් මෙතන කියන අපි යනවා බලන්න වෛද්‍යවරයෙක් කියලා තේරුම තමයි එන්නේ ඒ වුණාට ඒක කියවෙන්නේ හරියටම අදහස් වෙන්නේ shall we go to see a doctor කිව්වහම අපි වෛද්‍යවරයෙක් හමු වෙන්න යනවා කියන අදහස බලන්න මේ වාක්‍යය අපි ශ්‍රම දානයට සහභාගී වෙමුද හරි අපි දන්නවා අපි ගමේ මොකක් හරි පාරක් සුද්ධ කරන වැඩක් මොකක් හරි එකකට ශ්‍රම දානයක් දාන හරි ඉතින් යාළුවා හදනවා යන්න නැතුව ඉන්න එතකොට මං ගිහින් කියනවා මොකද අපි ශ්‍රම දානයට සහභාගී වෙමුද කියලා අහනවා කොහොමද අහන්නේ මුලටම shall we එක දාගන්න සහභාගී වෙනවට අපි කියනවා මතක තියාගන්න take part කියලා අපි කියනවා සහභාගී වෙනවට එතකොට shall we take part in the ශ්‍රමදාන ව්‍යාපාරයට අපි කියන ශ්‍රමදාන කැම්පේන් කියලා. ශ්‍රමදානට ශ්‍රමදානෙම තමයි ශ්‍රමදාන කැම්පේන්. එහෙනම් shall we take part in the ශ්‍රමදාන කැම්පේන්. බලන්න මේ වාක්‍යය අපි චිත්‍රපටයක් බලන්න යමුද? නේද? අපි ටීවී බල ඉඳලා එපා වෙලා නේද? ටීවී එකේ ඇඩ්වර්ටයිස් බල ඉඳලා චිත්‍රපට නැහැනේ. ඒකින්ද අපි කියනවා ෆිල්ම් හෝල් එකටම ගිහිල්ලා අපි චිත්‍රපටයක් බලන්න යමුද කියලා අපි යාළුවෙක්ගෙන් අහනවා. කොහොමද අහන්නේ? shall we go? shall we go to see? කියන්නේ මේ මෙතන see දාලා තියෙන බලනවට කියනවා see කියලා. එහෙනම් shall we go to see? අපි යමුද බලන්නට කියන අදහස. චිත්‍රපටයට කියන ෆිල්ම් තමයි කියන්නේ. shall we go to see a film? අපි චිත්‍රපටයක් බලන්න යමුද? මේ වාක්‍යය බලන්න අපි පයින් යමුද? නේද? මේ දවස්වල බස් වල යන්න සල්ලිත් නැහැ. ඒකින්ද අපි කියනවා කමන්නේ මේ ටික අපි පයින් යමුද? නැත්නම් අපි පයින් යමුද? කොහොමද අහන්නේ? එතන මුලටම අනිවාර්යෙන් shall we යනවට කියනවා go කියලා. ඒ වගේම පයින් කියද්දී පාදයට කියනවා foot කියලා. ඒකට පයින් ගමන් කරනවා නම් on foot මතක තියාගන්න. shall we go on foot? අපි බස් එකේ යමුද කියලා අහන්නේ කොහොමද? shall we go by bus? එතන by දාන්න. වාහන වලින් යනවා නම් by bus, by bicycle නේද? by car එහෙම දාන්න. පයින් යනවා නම් shall we go on foot? පයින්. හරි. එතකොට බලන්න දැන් අපි ප්‍රශ්නයක් අහනවා කොහොමද? shall we go on foot? අපි පයින් යන්නද? එතකොට අපි උත්තර දෙන්නේ කොහොමද? අපිට කියන්න පුළුවන් හොඳ අදහසක්. Okay, that's good, nice idea. නැත්නම් that's good idea කියලා අපිට කියන්න පුළුවන්. එහෙම නැත්නම් අපි විරුද්ධ පැත්තට උත්තර දෙනවා කොහොමද? නෑ අපි බස් එකේ යමු. මේ තමයි. දුර වැඩි ඒකින්ද අපි බස් එකේ යමු. කොහොමද කියන්නේ? No, let's go by bus. දැන් let's දාලා තියෙන්නේ. අපි යමු, අපි කමු කියද්දි අන්න ඒ වගේ වාක්‍ය වලට අපි දානවා let's කියන එක. අපි යමු නම් let's go by bus. හරි. අපි කමු නම් let's eat. අපි නිදාගමු නම් let's sleep. එහෙම. හරි. එතකොට ඔය විදිහට තමයි ප්‍රශ්න සහ උත්තර අපි තවත් වීඩියෝකින් හමු වෙමු. සුබ දවසක්.